මදයා මදයා නෝනට කියන වම්බටු ගාලා පලා ගන්නවද? අයියෝ මේ මිනිහා වගේ මිනිහෙක් මොනවා මේ කියන්නේ? වම්බටු ගාලා පලා ගන්නවද? බලන්නකෝ නංගි. ජරා කතා කියන හැටි. අਰੇ මොකද ඔය අහන්නේ බලන්නකෝ. ඔව් මේ මිනිහා මොනද අප්පා වම්බටු ගාලා පලා ගන්නවා කියලා කියන්නේ? අනේ මම කැත කතා කිව්වා. නෝනා මම ඇහුවේ වම්බටු ගාලා පලා ගන්නවද? මේ මගේ පවුලනේ. අනේ ඔයාගේ පවුල තමයි. පවුලේ වම්බටු ගාලා පලා ගන්නේ. මොනවා කියනවද මේ අම්මු කුණුහරුපනේ මේ මිනිහා වෙලොලි විකුණනවා කියලා කියන්නේ. අඩේ මම මේ මිනිහට මොනවා කරාම මදිද? ආ. ජරා කතා කියන්නේ. අඩේ මම කුණුහරුප ඔක්කොම කිව්වා. නැතුව? අඩේ මගේ උච්චාරණය තමයි වැරදි වෙලා තියෙනවා. වම්බටු ගාලා නෝනා පලා ගන්නවද? අනේ මට නම් මේ තවත් මේ කතාව අහගෙන ඉන්න. අඩේ මහත්තයා මම වැරදි නෙවෙයි ඔක්කොම කියනවා. මේ මොනවද අප්පා? වම්බටු. අඩේ මේ මොනවද අප්පා? ගාල. ආ මේ මොකද අප්පා? පලා. අරේ වම්බටු ගාලා පලා ගන්නවද? ආ මේ මනුස්සයා කියලා තියෙන්නේ මේ වම්බටු ගහල පලා ගන්න. අර ඒකනේ අප්පා උච්චාරණය පොඩ්ඩක් වෙනස් වුණා. ඔයගොල්ලෝ හරි මී අරත් දෙන්නේ නෑ අප්පා. පැහැදිලිව කියන්න එපා. කියන්න එපා.